ආයුබෝවන් සුබ දවසක් ක්‍රියම දුර සමගින් එකතු වී සිටින සියලුම දෙනාට ඔබ වෙනුවෙන් අපි අද අරන් ඇවිල්ලා තියෙන්නේ විකිණීමට තියෙන Tata 909 EX2 Tipper රථයක්. 2010 වර්ෂයේ නිෂ්පාදනය කරලා ලියාපදිංචි කළ තියෙන මේ ටිපර් රථය තියෙන්නේ පළවෙනි හිමිකරු ළඟ දිවුලපිටිය ප්‍රදේශයේ. AC power steering තියෙන මේ ටිපර් රථයේ අලුතින්ම ටයර් 6ක් යොදලා අලුතින් පේන්ට් කරලායි තියෙන්නේ. මේකේ ටිපින් හොඳටම වැඩ කරනවා වගේම බොඩි එක, එන්ජින් එක, පේන්ට් ඇතුළු සියලුම දේවල් ඉතා හොඳ මට්ටමේ තියෙනවා කියලායි හිමිකරු අපිට දැනුම් දුන්නේ. ඒ වගේම සියලු ලියකියවිලිත් නිවැරදිව තියෙනවා. මේ සුපිරි ධාවන තත්ත්වයේ තියෙන ටාටා ටිපර් රථය ඔබට 30,50,000කට මිලදී ගන්න පුළුවන්. වාහනේ පරීක්ෂා කරලා බලලා මිල ගණන් තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන්. ඉතිරියේ දිසෙන අංකයෙන් හිමිකරු අමතලා වැඩි විස්තර ලබා ගන්න. ගිහින් එන්නම් සුබ දවසක්.